මේ මොහොත වෙනකොට දාලු මොහොතර මේ අරගල භූමිය හැම පැත්තකින්ම මේ රටේ රාජ්‍ය මර්ධනය නැත්නම් පොලිසිය හමුදා මේ සියලු දෙනා මැදිහත් වෙලා මේ වෙනකොට වට කරගෙන ඉන්නේ මෙතන යථාර්ථය තමයි දැන් ඇත්තටම අපි කවුරුත් අර අපකරුව විදිහට ඉන්න තත්ත්වයක් තමයි මේ වෙනකොට තියෙන්නේ දැන් පැය ගාණක් තිස්සේ එතකොට ප්‍රාණ අපකරුව විදිහට ඉන්න තත්ත්වයක් තමයි මේ වෙනකොට පොදුවේ තියෙන්නේ විශේෂයෙන්ම අද මේ පහර දීමට අදාළව ගත්තොත් හමුදාව පොලිසිය මේ හැමදෙනාම මැදිහත් වෙලා මේ හැම පැත්තකින්ම වට කරලා අඩුම තරමේ ගල් කැටයක්වත් අතේ තිබුණ නැති පහර දෙන්න එපා කියලා කියද්දී ෆෝන් එක අතේ තියාගෙන වීඩියෝ කරද්දී ඒ එහෙම හිටපු සහෝදරවරුන්ට සහෝදරියන්ට අමානුෂික විදිහට පහර දුන්නා විශේෂයෙන්ම මෙතන විවිධ විදිහ කොටස් ඉන්නවා විවිධයි ඉන්නවා විශේෂයෙන්ම අඳගලු බිහිරි ප්‍රජාව හිටියා එතකොට ඔවුන්ගේ හට් එක ඇතුළට ගිහිල්ලා ඔවුන්ට පහර දුන්නා ඒ විතරක් නෙවෙයි මෙතන භික්ෂුන් වහන්සේලා එක පැත්තකින් වස්වසලී ඉන්නවා සත්‍යග්‍රහ කරමින් ඉන්නවා ඒ හැමදෙනාටම පහර දුන්නා ඒ වගේම තමයි පුංචි දරුවෝ තියාගෙන පවුල් පිටින් මෙතන කට්ටි මෙතන මිනිස්සු ඉන්නවා ඒ අයට කිසිදු හිතප්පුවක් නැතුව පහර දීම් සිද්ධ කළා ඒ වගේම තමයි විශේෂයෙන්ම සංක්‍රාන්තික ලිංගික ප්‍රජාව ඒ වගේම විවිධ කොටස් මෙතන ඉන්නවා ඒ වගේම ආබාධිත සොල්දාදුවෝ හිටියා ඒ මේ සියලු දෙනාට කිසිදු හිතප්පුවක් නැතුව දිගින් දිගටම පහර දුන්නා ඒ විතරක් නෙවෙයි දැන් මේ වෙනකොට තියෙන තත්ත්වය තමයි විටින් විට කඩා පනිමින් පහර දෙමින් එක එකයි අත්අඩංගුවට ගන්න කණ්ඩායම් විදිහට අත්අඩංගුවට ගැනීම ක්‍රියාවලියක් වෙනවා අපි දැක්කා විශේෂයෙන්ම රන්දිමාල් ගමගේ සහෝදරයා ඒ වගේම මුවන් බෝපගේ සහෝදරයා අනුරංග සහෝදරයා ඇතුළු සහෝදරවරු ගණනාවක් මේ වෙනකොට අත්අඩංගුවට අරන් ඉන්නේ අත්අඩංගුවට ගත්ත ගාන කියන්න අපි දන්නේ නැහැ මොකද ඒ තරම් මැදිහත් වීම සොල්දාදුවෝ දහස් ගාන හමුදාව දහස් ගානක් ඇවිල්ලා මේ ක්‍රියාවලියට මේ වෙනකොට මැදිහත් වෙමින් ඉන්නේ ඒ විතරක් නෙවෙයි මේ වට කරලා තියෙද්දි මෙතෙන්ට මේ මිලේච්ඡ ප්‍රහාරයට විරුද්ධ වෙන්න ආපු විශේෂයෙන්ම කොල්ලුපිටිය පැත්තෙන් ආපු ඒ වගේම අනික් ප්‍රදේශ අනික් පැති වලින් මෙතෙන්ට එන්න හදපු විශේෂයෙන්ම පාද ජීවන්ත පීරිස් ඒ වගේම තනිදු සහෝදරයලා ඇතුළු සහෝදරු ගණනාවකට පහර දීලා තියෙනවා ඒ වගේම මේ විශේෂයෙන්ම සත්‍යයක් ඒ වගේම සත්‍යයක් 10 එදිලා හිටපු අයට පහර දුන්නා භික්ෂුන් වහන්සේලාට පහර දුන්නා මෙතන හිටපු සියලු දෙනාට පහර දුන්නා ඒ නිසා අපි විශේෂයෙන් මේ රනිල් වික්‍රමසිංහ බටලන්දේ වදකයට කියනවා හිතනවනම් මෙහෙම පහර දීලා මේක ඉවර කරන්න මේක නතර කරන්න පුළුවන් කියලා ඒක ඩීඩක් නැහැ කියන කාරණේ අපි කියනවා මොකද අපි මේ කවුරුත් ඉන්නේ මොකක් හරි ආසාවකට නෙමෙයි තවදුරටත් හොස්පිටල් එක ගියට බෙහෙත් ටික ගන්න තත්ත්වයක් නැහැ යන්න බස් වල යන්න එන්න විදිහක් නැහැ හාල් පොල් ටික ගන්න විදිහක් නැහැ ඔක්කොම කඩාගෙන වැටිලා දරුවෝ බඩගින්නේ ඒ නිසා බෙහෙත් ටික නැහැ මේ වගේ තත්ත්වයන් ගොඩක් ඉගෙන ගන්න විදිහක් නැහැ ස්කෝල් ටික වහලා මෙහෙම තත්ත්වයක් ඇතුළත තවදුරටත් ජීවත් වෙන්න බෑ මේක වෙනස් කරන්න කියන අපි මේ ඇවිල්ලා ඉන්නේ ඒ නිසා අපි යුක්තිය ඉල්ලලා සාධාරණත්වය ඉල්ලලා මේ ඇවිල්ලා ඉන්නේ ඒ ඇවිල්ලා ඉන්න ප්‍රජාවට ඒ බඩගින්නට ඒ දුකට ඒ කඳුලට තමයි මේ විදිහට මේ රනිල් වික්‍රමසිංහලා මේ මැදිහත් වෙමින් මේ පහර දෙමින් ඉන්නේ නිසා අපි අවසාන වශයෙන් මේ රටේ මහ ජනතාවගෙන් ඉල්ලනවා මේ අරගලයට එක සම්බන්ධ වෙන හැම දෙනාගේම අපි ඉල්ලා සිටිනවා අපි මේ මර්ධනය අපි ඉස්ස බිය යුතු නැහැ බිය වෙලා අපිට මේකට උත්තරයක් හොයන්න බැහැ නිසා අපි ඔබට කියනවා වහවහම දැන් මැදිහත් වෙන්නේ විරෝධතා දක්වන්න පටන් ගන්න එන්න ලාලු මොදුරු බලා එන්න කියන පණිවිඩය අපි සියලුම සහෝදර සහෝදරියන්ට ජනතාවට අපි කරනවා ඒ වගේම අපි කියනවා අපි මේ සටන අතාරින්න ලෑස්ති නැහැ අපි මේ සටන අතාරින්න ලෑස්ති නැහැ ජීවිත ගණනාවක් මේ ආණ්ඩුව අපේ බිලි අරගත්තා ඒ අරගෙන තියෙද්දි තමයි මේ සටනේ ඉන්නේ අපි දැනුත් මේ සටන් කරන්න ලෑස්ති ඒ නිසා අපි සියලු දෙනා ගිල්නෝ අපි සටන් වදිමු